Hello. මං ඔයාලට තව ලස්සන ලොකේෂන් එකක් පෙන්නන්න යන්නේ. ඉතින් සාමාන්‍ය වැහි කාලගුණයක් තියෙනවා. හැබැයි ලොකුවට වහින්නේ නෑ. ඉතින් ඔයාලට මං බැක් කැම් එක දාලා පෙන්නනවා. එතන ලස්සනයි මේ වෙල් යායකුත් එක්ක. ලස්සන කඳු වැටියක් තියෙන ඒ කඳු වැටියේ මීදුමයි. සෑහෙන ලස්සනයි. අපි බලමු. ඔයාලට පේනවා ඇති මෙන්න මෙතනින් මේ කන්ද පටන් අරගෙන මෙන්න මේ විදිහට යනවා වෙල් යාය තියෙනවා. අන්න මම කියපු අර මීදුමත් එක්ක තියෙන කඳු වැටිය. ඒත් එක්ක මට ලස්සන දර්ශනයක් පේනවා මේ මෙන්න මෙතන. වැඩිය ක්ලියර් නැතුව ඇති මෙන්න මෙතන තියෙනවා මේ ලස්සන කන්දකුත් එක්ක චුටි ගල් පරයක් තියෙනවා. මං හිතනවා එතන ලස්සන ඇති කියලා. අපි වෙලාව ගියා. වෙලාව ගිහිල්ලා එතෙන්ට ගිහිල්ලා අපිට වීඩියෝ ක්ලිප් එකකුත් අරගෙන මං ඔයාලට වීව් එකත් එක්ක පෙන්නන්නම්. එතන වටේම කඳු තියෙනවා. ඒ කියන්නේ නුවරඑළිය නෙමෙයි මේ. හරිද? පූගොඩ යන පාරේ නුවරඑළිය නෙමෙයි. ඉතින් මාරම ලස්සනයි. ඔයාත් දැන් ලොකේෂන්ස් තියෙනවා නම් පල්ලෙහින් කමෙන්ට් කරන් යන්න.